this could be us. So back to what I was saying. ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම මේ වීඩියෝ එකෙන් කරන්න හදන්නේ අලුතින් හදපු AI image generator app එකේ release එක. එහෙනම් වැඩි කතාවක් නැහැ. යමු අද අපේ වීඩියෝ එකට. හරි ඔයාලා මුලින්ම කරගන්න ඕන මම description එකේ දාලා තියෙන link එක click කරලා ඒ link එකෙන් එන්න ඕන website එකකට. මම දැන් ඒ link එකෙන් ඒ website එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඔයාලට description එකේ තියෙන්නේ මෙන්න මේ link එක. මම දැන් මේ link එක copy කරලා web browser එකකින් මේක open කරගන්නවා. හරි මම මේ විදිහට මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ app එකේ interface එකේ image දෙකක්. හරි මේ විදිහට ඔයාලා මේකේ පහළට එනකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන download කියලා තියෙනවා බටන් එකක්. මේ download බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලා අලුත් page එකකින් open වෙනවා. මේ ඇවිල්ලා තියෙන්නේ මේ AI image generator app එකේ APK එක download කරන්න. හරි ඔයාලා මේ download icon එක උඩ ක්ලික් කරාට පස්සේ මේක download වෙන්න පටන් ගන්නවා. හරි මේ විදිහට APK එක download වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන my file එකට ගිහිල්ලා ඒකෙදි ඔයාලට downloads වලට ගියාම download කරගත්තු APK file එක තියෙනවා. මේ APK file එක උඩ ක්ලික් කරලා ඔයාලා මේක install දෙන්න ඕන. install දුන්නාට පස්සේ මේක app එක ඔයාලගේ phone එකේ install වෙන්න පටන් ගන්නවා. මේ විදිහට install වෙලා ඉවර වුණාට ඔයාලට පුළුවන් මෙතන open කියලා දෙන්න. open දුන්නාට පස්සේ මේ විදිහට app එක open වෙන්න පටන් ගන්නවා. මේ විදිහට app එක open වුණාම ඔයාලට බලන්න පුළුවන් මෙතන empty rectangle එකක් තියෙනවා. මේ rectangle එක ඇතුලේ ඔයාලට generate කරගන්න ඕන image එකේ text එක ඇතුල් කරගන්න පුළුවන්. දැන් මම මෙතෙන්ට cat කියලා දානවා. දාලා මෙතන generate button එක click කරනවා. මේ විදිහට generate button එක click කරාම ඔයාලට බලන්න පුළුවන් මෙතන පොඩි process එකක් යනවා. හරි මේ විදිහට process වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන pose එකේ photo එකක් generate වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන තව මොනම text එක type කරලා ඒක photo එකක් විදිහට generate කරගන්න පුළුවන්. හරි ඔයාලා දකින්න ඇති මම මේ විදිහට ෆොටෝ ටිකක් ජෙනරේට් කරලා පෙන්නුවා. දැන් ඔයාලට ඒ ජෙනරේට් කරපු ඕනම ෆොටෝ එකක් මෙතන ඩවුන්ලෝඩ් බටන් එක උඩ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට බලන්න පුළුවන් මේක ඩවුන්ලෝඩ් වෙනවා. හරි ඔයාලට බලන්න පුළුවන් මේ image එක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඔයාලත් මේ app එක install කරලා
යූස් කරලා බලන්න. ඒ වගේම මේ ඇප් එකේ තියෙන අඩුපාඩු අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් සෙට් වෙමු.